ඈ? දෙවෙනි බස් එකටත් වැඩි හරියනේ. ඔව් නේද? මොකද වෙලා තියෙන්නේ? අමාරුද කාට හරි නෑ? ඔව් නෑ. පොඩි එකා මේ ඉස්සරහ කෑල්ල ගුදියන් ඉඳලා එන්නේ. යන්ත පොඩි එකා අද විතරයි තුවාල වෙලා තියෙන වෙලාව. නෑ මේ බස් එකේ හිටපු අය අවුල නේ. බස් එකේ හිටපු අයට අවුලක් නැද්ද? බස් එකේ ටැබ්ලට් එක කට්ටු තුවාල මිනිස්සු ඔක්කොම කඩලා ගිහිල්ලා තියෙන්නේ. මේ මොකද වෙලා තියෙන්නේ? නින්ද ගිහිල්ලා? Hello. Good morning. Morning. මොකද නින්ද ගිහිල්ලා? නින්ද ගිහිල්ලත් එන්නද? ඒ ඇයි? ඉස්සරහ මේන් රෝඩේ කඩලා. ඈ? මේන් රෝඩේ කඩලා. මේන් රෝඩේ. නේද? මේ බලන්න. ඒක නේ. කොතනද තිබ්බේ බස් එක? ඈ? කොතනද තිබ්බේ? බස් එක තිබ්බේ. නෑ. කට්ටිය නිදන් හිටියලු නේ? ඈ? නිදන් හිටියලු මෙතන නේ? ඔව්. අර ඇඳේ තමයි නිදාගෙන ඉඳලා තියෙන්නේ අර. ඒ කියන්නේ? අල්මාරිය ඔය තියෙන්නේ ඇඳ. අල්මාරිය කෙලින්ම ගිහිල්ලා වැටලා තියෙන්නේ ඇඳ උඩට. අර ළමයෙක්ගේ අත විතරයි මුකුත් වෙලා තියෙන්නේ. බලන්න ඕක හයියෙන් වැටෙනවා නම් ඒත් ඇතිනේ. ඕක මෙහාට ගියා නම් එහෙම ඔව්. හොඳ වෙලාවට මෙහාට ගියේ. ඈ? මෙහාට ගියේ. ගහට වැටලා තියෙන්නේ. ඒකයි. අර අතන ඇඳයි අර නිදාගත්ත අර ඇඳයි ඒකෙන් තමයි ජීවිතේ බේරිලා තියෙන්නේ යන්තම් මේ ගහට සෙට් වෙච්ච. ගහට ගිය හින්දා. ඔව්. ගහට ගිය හින්දා. ඔව් ළමයි. ඈ? දෙවෙනි බස් එකටත් වැඩි හරියනේ. ඔව් නේද? මොකද වෙලා තියෙන්නේ? අමාරුද කාට හරි නෑ? ඔව් නෑ. පොඩි එකා මේ ඉස්සරහ කෑල්ල ගුදියන් ඉඳලා එන්නේ. යන්ත පොඩි එකා අද විතරයි තුවාල වෙලා තියෙන වෙලාව. නෑ මේ බස් එකේ හිටපු අයට අවුල නේ. බස් එකේ හිටපු අයට අවුලක් නැද්ද? බස් එකේ ටැබ්ලට් එක කට්ටු තුවාල මිනිස්සු ඔක්කොම කඩලා ගිහිල්ලා තියෙන්නේ. මේ මොකද වෙලා තියෙන්නේ? නින්ද ගිහිල්ලා? Hello. Good morning. Morning. මොකද නින්ද ගිහිල්ලා? නින්ද ගිහිල්ලත් එන්නද? ඒ ඇයි? ඉස්සරහ මේන් රෝඩේ කඩලා. ඈ? මේන් රෝඩේ කඩලා. මේන් රෝඩේ. නේද? මේ බලන්න. ඒක නේ. කොතනද තිබ්බේ බස් එක? ඈ? කොතනද තිබ්බේ? බස් එක තිබ්බේ. නෑ. කට්ටිය නිදන් හිටියලු නේ? ඈ? නිදන් හිටියලු මෙතන නේ? ඔව්. අර ඇඳේ තමයි නිදාගෙන ඉඳලා තියෙන්නේ අර. ඒ කියන්නේ? අල්මාරිය ඔය තියෙන්නේ ඇඳ. අල්මාරිය කෙලින්ම ගිහිල්ලා වැටලා තියෙන්නේ. ඈ? දෙවෙනි බස් එකටත් වැඩි හරියනේ. ඔව් නේද? මොකද වෙලා තියෙන්නේ? අමාරුද කාට හරි නෑ? ඔව් නෑ. පොඩි එකා මේ ඉස්සරහ කෑල්ල ගුදියන් ඉඳලා එන්නේ. යන්ත පොඩි එකා අද විතරයි තුවාල වෙලා තියෙන වෙලාව. නෑ මේ බස් එකේ හිටපු අයට අවුල නේ. බස් එකේ හිටපු අයට අවුලක් නැද්ද? බස් එකේ ටැබ්ලට් එක කට්ටු තුවාල මිනිස්සු ඔක්කොම කඩලා ගිහිල්ලා තියෙන්නේ. මේ මොකද වෙලා තියෙන්නේ? නින්ද ගිහිල්ලා? Hello. Good morning. Morning. මොකද නින්ද ගිහිල්ලා? නින්ද ගිහිල්ලත් එන්නද? ඒ ඇයි? ඉස්සරහ මේන් රෝඩේ කඩලා. ඈ? මේන් රෝඩේ කඩලා. මේන් රෝඩේ. නේද? මේ බලන්න. ඒක නේ. කොතනද තිබ්බේ බස් එක? ඈ? කොතනද තිබ්බේ? බස් එක තිබ්බේ. නෑ. ඔව්. කට්ටිය නිදන් හිටියලු නේ? ඈ? නිදන් හිටියලු මෙතන නේ? ඔව්. අර ඇඳේ තමයි නිදාගෙන ඉඳලා තියෙන්නේ අර. ඒ කියන්නේ? අල්මාරිය ඔය තියෙන්නේ ඇඳ. අල්මාරිය කෙලින්ම ගිහිල්ලා වැටලා තියෙන්නේ ඇඳ උඩට. අර ළමයෙක්ගේ අත විතරයි මුකුත් වෙලා තියෙන්නේ බලන්න. ඕක හයියෙන් වැටෙනවා නම් ඒත් ඇතිනේ. ඕක මෙහාට ගියා නම් එහෙම හොඳ වෙලාවට මෙහාට ගියේ. මෙහාට ගියේ. යහට වැටලා තියෙන්නේ. ඒකයි. අර අතන ඇඳයි අර නිදාගත්ත අර ඇඳයි ඒකෙන් තමයි ජීවිතේ බේරිලා තියෙන්නේ යන්තම් මේ ගහට සෙට් වෙච්ච එක. ගහට ගිය හින්දා. ගහට ගිය හින්දා. ඔව් ළමයි. ඈ? දෙවෙනි බස් එකටත් ඇදී හරියට. ඔව් නේ. මොකද වෙලා තියෙන්නේ? අමාරුද කාට හරි නෑ? ඔව් නෑ. පොඩි එකා මේ ඉස්සරහ කෑල්ල මුදියන් ඉඳලා එන්නේ. යන්ත පොඩි එකා අත විතරයි තුවාල වෙලා තියෙන වෙලාව. නෑ මේ බස් එකට හිටපු අය අවුල නේ. බස් එකට හිටපු අය අවුලක් නැද්ද? බස් එකේ ඩ්‍රයිවර්ට කට්ටිය තුවාල මිනිස්සු ඔක්කොම කඩලා ගිහිල්ලා තියෙන්නේ. මේ මොකද වෙලා තියෙන්නේ? නින්ද ගිහිල්ලා?